ආයුබෝවන් දුවේ පුතේ මම අද ඔයගලන්ට උගන්වන්න යන්නේ හත ශ්‍රේණියට අදාළ දශම සංඛ්‍යාවක් පූර්ණ සංඛ්‍යාවකින් බෙදන්නේ කොහොමද කියන පාඩම පිළිබඳවයි අපි පළමුවෙන්ම කතා කරමු මෙන්න මේ ගාන අපිට තියෙන්නේ 8.4 කියන දශම සංඛ්‍යාව 3 කියන සංඛ්‍යාවෙන් බෙදන්න. එහෙදී අපි ප්‍රථමයෙන්ම දීඝ බෙදීමේ ක්‍රමයට මේ විදිහට සකස් කර ගන්නවා. දැන් අපි මේ තුල ලියාගමු 8.4 අපිට බෙදන්න තියෙන්නේ 3යි. එතකොට අපි බලනවා 8ට 3 ගොඩවල් කීයද? 8ට 3 ගොඩවල් 2යි. ඒක අප 8ේ සංඛ්‍යාවට ඉහළින් මේ විදිහට ලියා ගන්නවා. ඊළඟට මේ සංඛ්‍යාවයි ගුණ කරනවා. 2 + 3 6යි. ඒක අපි 8ට පහලින් මේ විදිහට ලියා ගන්නවා. ඊළඟට අපි 8න් 6ක් අඩු කරනවා 8න් 6ක් අඩු කරාම කීයද 2යි ඊළඟට මෙන්න මේ දශම තිත කෙලින් දශම තිත තියා ගන්නවා ඊළඟට අපි මෙන්න මේ 4 කියන සංඛ්‍යාව මේ විදියට පහළට ගේනවා ඊළඟට අපි 24ට 3 ගොඩවල් කීයද කියලා බලනවා 24ට 3 ගොඩවල් කීයද 8යි 8 + 3 24යි ඊළඟට 24න් 24ක් අඩු කරාම 0යි එහෙමනම් මේ 8.4 කියන දශම සංඛ්‍යාව 3න් බෙදුවාම උත්තරේ කීයද අපිට ලැබෙන්නේ 2.8යි කියලා මේක තමයි ඒ ගානේ පිළිතුර වෙන්නේ ඊළඟට බලමු අපි දෙවෙනි ගාන අපිට දීලා තියනවා කියලා හිතන්න මෙන්න මේ ගාන 137.45 බෙදන්න තියනවා පහෙන් එහෙනම් අපි ඉස්සෙල්ලම කරන්නේ මොකද්ද මේ විදියට ප්‍රදීඝ බෙදීම තුල මේ විදියට සංඛ්‍යාව ලියා ගන්නවා 137.45 ඊළාට ඒක බෙදෙනවා අපි කියෙන්ද පහෙන් දැන් බලන්න 1ට 5 ගඩුවක් තියනවද නැහැ එහෙනම් අපි බලනවා 13ට 5 ගඩුවක් කීයද 2යි ඒ 2 දාන්නේ අපි 3ට ඉහළින් 2 + 5 10යි එහෙනම් 13න් 10ක් අඩු කරාම උත්තරේ කීයද 3යි ඊළඟට අපි 7 කියන සංඛ්‍යාව මෙතෙන්ට ගන්නවා එහෙනම් 37ට 5 ගඩවල් කීයද කියලා බලන්න 37ට 5 ගඩවල් කීයද 7යි 4 5 35යි එහෙනම් 37න් 35ක් අඩු කරාම ඉතිරි කීයද 2යි ඊළඟ දශම තිත කෙලින් දශම තිත තියෙනවා ඊළඟට අපි හතර ගන්නා මෙන්න මෙතෙන්ට ඊළඟ බාන අපි 24ට 5 ගඩවල් කීයද කියලා 24ට 5 ගඩවල් කීයද 4යි 4 + 5 කීයද 20යි ඒක අපි 24 යටින් ওই විදිහට ලියා ගන්නවා ඊළඟ 24න් 20ක් අඩු කරාම කීයද උත්තරේ 4යි ඊළඟ අපි ඉහළින් තියෙන 5 පහලට ගේනවා ගෙනල්ලා 45ට 5 ගඩවල් කීයද කියලා බලනවා. එතකොට 45ට 5 ගඩවල් කීයද? 9යි. 9 + 5 45යි. ඒක අපි 45ට යටින් මේ විදිහට ලියා ගන්නවා. දැන් 45න් 45ක් අඩු කරාම කීයද? 0යි. එහෙනම්
एकसिय तिस्सताई दसम हतराई पहा पहेन बेदुवत अपिट उत्तरे लभेन्ने कियाई कियलाद विसी हताई दसम हतराई नमयाई कियला ඊළඟට බලමු අපි තුන්වෙනි ගාන මේක තුල ලියා ගන්න අපි 0.8 7 6 ඒක බෙදන්නේ කීයෙන්ද 12 න් බිංදුවට 12 ව බලනවා බිංදුවට 12 ගොඩවල් නැහැ බිංදුවයි එහෙනම් බිංදුවාරක් 12 බිංදුවයි බිංදුවෙන් බිංදුවක් අඩු කරාම उत्तरे बिंदु दशम तीत के दशम तीत ईरापी अटकीन संख्या मिट अटट दुलहे गुडवा बलन अटट दुलहे गुडवा तीन नहना बिंदु दान इलांट बिंदु दुलह बिंदु इलांट अट बिंदु कड़क राम की अट ईटी हतमेन मेतंट गाँव पल हाट ඊළඟ බලනවා 87ට 12 ගොඩවල් කීයද කියලා 87ට 12 ගොඩවල් කීයද 7යි 7 12 කීයද 84යි එහෙනම් 87ෙන් 84ක් අඩු කරාම ඉතිරි 3යි ඊළඟට අපි 6 ගන්නවා මේ විදිහට 15ට දැන් බලනවා අපි 36ට 12 ගොඩවල් කීයද කියලා 36ට 12 ගොඩවල් කීයද තුනයි එහෙනම් 3 12 කීයද 36යි 36ෙන් 36 කඩු කරාම කීයද 0යි එහෙනම් දැන් 0.8746 12ෙන් බෙදුවාම අපිට උත්තරේ එනවා කීයයි කියලාද 0.0073 කියලා ඒක තමයි මේකේ උත්තරේ ඊළඟට අපි හතරවෙනි ගාන්ට යමු. ඒ ගානේ තියෙන්නේ 3.341 බෙදන්න තියෙනවා හතරෙන්. බෙදලා අපිට අගයයි අහන්නේ. එහෙනම් අපි ඉස්සෙල්ලාම කරන්නේ මේක දීර්ඝ බෙදීමේ ක්‍රමයට මේ විදිහට ලියා ගන්නවා. මේක තුල ලියනවා 3.341 एक एक बेदान तीन कीएंद हतरें दैनाम पी बालमु तुनाट हतरे गड़वाल कीएद गिल तुनाट हतरे गड़वाल ने एनाम बिंदुवार बिंदुवारा खतर बिंदुवार एनाम तुनें बिंदुवा कड़ु करहाम इतरे तुनाई दसमतित केदी दसमतित इलांट आपी में तुने इलाक्कम मितेंट गानना දැන් බලනවා 33ට 4 ගොඩවල් කීයද කියලා 33ට 4 ගොඩවල් 8යි ඒක අපි මේ තුනේ ඉලක්කම ටිහලින් ලියා ගන්නවා 8 වරක් 4 32යි දැන් 33ෙන් 32ක් අඩු කරාම උත්තරේ කීයද 1යි එහෙනම් ඊළාට අපි මෙතන තියෙන 4 පහලට ගන්නවා දැන් 14ට 4 ගොඩවල් බලනවා 14ට 4 ගොඩවල් කීයද 3යි 3 වරක් 4 12යි එහෙනම් 14ෙන් 12ක් අඩු කරාම ඉතිරි 2යි ඊළඟට ගන්නවා අපි මෙතන තියෙන එක 15ට 21ට 4 ගොඩවල් බලනවා 21ට 4 ගොඩවල් කීයද 5යි 5 වරක් 4 කීයද 20යි 21ෙන් 20ක් අඩු කරාම ඉතිරි 1යි. දැන් අපිට මේ මේ පැත්තට ඕන තරම් බිඳු ගන්න පුළුවන්. එන අපි ගන්නවා තව බිඳුවක් මෙතෙන්ට. ඒ බිඳුව ගන්න අපි නැවත 15ට. දැන් බලනවා 10ට 4 ගොඩවල් කීයද? 10ට 4 ගොඩවල් කීයද? 2යි. 2 වරක් 4 කීයද? 8යි.
දහයෙන් අටක් අඩු කරාම කීයද දෙකයි දැන් නැවතත් තව බිංදුවක් ගන්නවා ඒ බිංදුවත් අපිට පුළුවන් පහලට ගන්න දැන් 20ට 4 ගඩවල් කීයද කියලා බලන්න 20ට 4 ගඩවල් කීයද 5යි පස්සරක් 4 කීයද 20යි එහෙනම් 20ෙන් 20ක් අඩු කරාම කීයද බිංදුවයි එහෙනම් 3.341 හතරෙන් බෙදුවාම අපිට පිළිතුර ලැබෙනවා කීයයි කියලාද 0.8352 කියලා. ඒක තමයි උත්තරේ. දැන් ඕගොල්ලන්ට මම උදාහරණ හතරක් විතර අරගෙන දශම සංඛ්‍යා බෙදෙන ආකාරය කියලා දුන්නා. එහෙනම් දැන් ඕගොල්ලෝ මේ හොඳ මේ උදාහරණ හොඳින් අධ්‍යයනය කරලා ගණිතයේ පෙළ පොතේ 11.7 අභ්‍යාසය gedara වැඩට කරන්න.